නැකත්නම් බැලුවේ නෑ අපි මේ අපේ කාර්යභාර ඉෂ්ට කරාද අපේ එක්සත් ජාතික පක්ෂය සඳහා පහුගිය මැතිවරණයෙන් ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරයකට අපි හිමිකම් කියනවා ඒ හිමිකමට අනුව පක්ෂයේ නායක ගරු රන්ලින් ක්‍රිස්සිංහ මැතිතුමා පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරය සඳහා මැතිවරණ කොමසාරිස්තුමා වෙත අදාළ ලියකියුලියත් අපි බාර දුන්නා ඔව් එතුම පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරය සඳහා පත් කිරීමට මැතිවරණ කොමසාරිස්තුමා විසින් කළ යුතු කාර්යභාර ඉෂ්ට කරන්න තියෙනවා ඒ සඳහා අවශ්‍ය ලේඛන අපි අද බාර දුන්නා ඊළඟ පාර්ලිමේන්තු රැස්වීම දිනේදී जनता जायपेट हम बेची मंत्री जनवर्मा अनु हम बेची मंत्री दूर अगमति कमक इंदगन पार्लिमेंट मंत्री दूर हतलिस दिखातीगन आंडिया पुलवांगना आंडुकम व्यवस्थावे वगंतिया संशोधने करट हेकिया लघुना अयवे लेखन सम्मतक पुलवांगना अनिल विक्रम सिंह महत्याट एखातीगन हेटक निर्माण करने का बहुत सिंपल वेड़ा मैं हेटाई गेला की वेट वेड़ा वेड़ी।